අද ඔබට මං ඉදිරිපත් කරන්නේ සිලින්ඩාකාර හැඩ ඇසුරින් සැමන් ටින් එකක් අපි ඇඳලා වර්ණ කරන්නේ කොහොමද කියලා. මේ වීඩියෝව මුල ඉඳන් අගට බලන්න. එහි සියුම් කොටස් මතු කරන හැටි හොඳින් නිරීක්ෂණය කරන්න කියලා ඉල්ලා හිටිනවා. එතකොට ඔයගලන්ටත් පුළුවන් වේවි හොඳ සැමන් ටින් එකක් ඇඳලා වර්ණ කරන්න. I am inviting you to look my video how to draw and color a salmon tin. So I am inviting you to look from the beginning to the end. I explain it by step. මේ වීඩියෝ බලන්න කලින් ඔබ subscribe කරලා like එකක් දාලා share කරලා බැලුවට පස්සේ comment එකක් දෙන්න. සිලින්ඩරාකාර වාදන ඇසුරින් තවත් අපිට ලැබෙන්න පුළුවන් වාදනයක් තමයි සැමන් ටින් එක. මේ වතුර වීදුරු වගේම අපිට පුළුවන් මේ සැමන් ටින් එකත් එන්න පුළුවන් කියලා අපිට හිතෙනවා. මොකද පිලි ටින් එක හෝ සැමන් ටින් එක ඇවිත් තියෙනවා විභාගෙට. බොහොම ලේසි. මේ වගේ අපිට හැඩය ඇඳ ගන්න පුළුවන්. පළල සහ උස ලකුණු කරගෙන අපිට මේකේ මැද රේඛාවත් යොදා ගන්න පුළුවන් මේ ආකාරයෙන්. අයිට මැද රේඛාව මෙහෙම අපි යොදාගෙන මෙන්න මේ ආකාරයෙන් අපිට මේ කට මේ විදිහට අපිට යොදා ගන්න පුළුවන්, ඇඳ ගන්න පුළුවන්. මෙතනත් මේ විදිහට අපිට ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ මේ සැමන් ටින් එකේ නම් මෙන්න මෙහෙම තියෙනවා මේ රේඛා කීපයක් නේද? ඒ රේඛා ඇඳ ගැනීම තමයි වැදගත් වෙන්නේ. මෙන්න මේ තරමට වගේ රේඛා කීපයක් තියෙනවා මොහොම. මේ රේඛා කීපයක් මෙන්න මේකට අනුගත වෙලා මෙන්න මෙහෙම තමයි අඳින්න ඕන. මුලින්ම මේ උඩයි යටයි මේ හා සමාන හැඩයට මේ උඩයි යටයි මෙහෙම ඇඳගත්තට පස්සේ ඊතුරු රේඛා ටික මෙහෙම වර්ණයෙන්ම මෙහෙම අපිට අඳින්න පුළුවන්. අපි බලමු මේක වර්ණ කරන්නේ කොහොමද කියලා. yellow ochre කියන්නේ තඹ ඇලුමිනියම් තඹ පාට හුරු පාටක් වගේ බොහෝ විට එන්නේ. මෙන්න මේ වර්ණ දෙකෙන් අපිට මේ දේ කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපි මේ වාචනය මෙන්න මේ විදිහට අපි පාට කරනවා. ඔන්න ඔය විදිහට මෙහාට ලා පාට හිටින්න අපි මේ විදිහට පාට කරනවා. ඔන්න ඔහොම. මෙන්න මේ ආකාරයට අපි පාට කරනවා. මෙතෙන්ට අපි තද පාට යොදනවා අර ටින් එකේ කටෙන් එහා පැත්ත නේ. ඔය ආකාරයෙන් අපි මේ පාට යොදා ගන්න මෙතෙන්ට. මෙන්න මෙතෙන්ට අපිට ඊට පස්සේ තද පාට මේ දක්වා අපිට යොදා ගන්න පුළුවන්. ඔන්න ඔය ආකාරයෙන් අපිට ඔය පාට අලු පාටේ ඔය තද පාට අපිට මේ දක්වා මෙහෙම යොදා ගන්න පුළුවන්. මේ පැත්ත පොඩ්ඩක් අඳුරු පැත්ත, මේ පැත්ත ආලෝකමත් පැත්ත. ඔන්න ඔය විදිහට. ඒතකොට මේ ටින් එකට අපිට කහ පාට පොඩ්ඩක් අර ඒ ගතිය තියෙන චුට්ටක් ඔය කහ පාට හුරු ගතිය ඒ ටින් එකේ ඇවිත් තියෙනවා. අපි පොඩ්ඩක් යන්තම් මෙහෙම මේ කහ පාට ලාවට පොඩ්ඩක් පාට කරාට කමක් නැහැ. ඒ ලාවට මේක පාට කරාම ඒ ගතිය පේන්න ගන්නවා. ඔය විදිහට යන්තම් හුඟක් යොදන්න ඕනේ නැහැ. පොඩ්ඩක් යදුවහම ඇති. ඊට පස්සේ අපි මේ මෙතන අපි ලකුණු කරපු අර හැඩය ඔහොම ලකුණු කරනවා. ඊට පස්සේ මීට අනුගත වෙලා ඊතුරු හැඩ ටික මෙන්න මෙහෙම ලකුණු කරන් යන්න පුළුවන්. මෙන්න මේ ආකාරයෙන්. එතකොට සැමන් ටින් එකේ අර තියෙන හැඩ ටික මෙතන අපි ලකුණු වෙලා තියෙන ඕන්න මෙන්න මේ වගේ පොඩ්ඩක් මෙහෙම
සීරුම් වැඩක් කරලා අර හැඩය ලස්සනට මෙහෙම මතු කරගන්න ඔබලාට පුළුවන්කම තියෙනවා. මේ සැමන් ටින් එක. එතකොට මේ රවුන්ඩ් හැඩයෙන් යුක්ත සැමන් ටින් එකක් මෙන්න මේ ආකාරයෙන් තමයි අඳින්නේ. එතකොට මේ සැලැල්ල ඒ ටික ඇඳහම හරි. මෙන්න මේ විදිහට මේ සැලැල්ල ඇඳලා මේකට ඕන කරන සෙවණැල්ල යොදලා අවශ්‍ය පසුබිම යෙදුවාම තද දුඹුරු පාටින් අපිට පුළුවන් මේකේ සෙවණැල්ල යොදා ගන්න. ඔය ආකාරයෙන් ඊට පස්සේ මේකට උචිත වූ පසුබිමක් අපිට යොදා ගන්න පුළුවන්. මෙන්න මේ ආකාරයෙන් පසුබිමක් අපිට දා ගන්න පුළුවන්. තවත් මතුන වෙන කොටස් තියෙනවා නේ පොඩ්ඩක් මේ විදිහට අපිට මතු කරන්න පුළුවන්කම තියෙනවා. ඕනනම් පොඩ්ඩක් නිල් පාටක් වගේ අරන් මෙන්න මේ හරිය චුට්ටක් මේ හරිය මෙන්න මෙහෙම යාන්තම් ආලේප කරාම මීට වඩා පොඩි ත්‍රිමාන ගතියක් අපිට දක්නට ලැබෙනවා. මේ හරිය අපිට ඕන නම් තව චුට්ටක් තද පාටකින් මේ කලර් එක මීට වඩා හොඳට මතු කර හැකි කලර් එකක් නිසා මේ තියෙන ටින් එකේ තියෙන කලර් එකත් එක්ක අපිට මේ විදිහට මතු කරන්න පුළුවන්කම තියෙනවා. ටින් එක මේ හරිය මතු වෙන්නේ නැtei කියලා පේනවා නම් මෙන්න මේ වගේ සුදු පාට පොඩ්ඩක් මෙහෙම යොදලා මේ හරිය මතු කරන්න පුළුවන්. ඔබ දැන් බලන්න මේ ටින් එකේ පසුබිමත් එක්ක ඉතාමත් මැනවින් මතු වෙලා තියෙනවා. ওই ටින් එකේ බලන්න ওই දෙපැත්තේ තියෙන වර්ණත් එක්ක පසුබිම ඊට සාපේක්ෂව තද වර්ණයෙන් අපි යොදාගත්තට පස්සේ පසුබිම මේක ඉතා හොඳින් මතු වෙනවා. ඒ වගේම ටින් එකේ අර දාර වගේ කොටස් මේසය තුලින් ටින් එක නැවත මතු කිරීම. එතකොට ලා පැහැයට තද පැහැ කියන සංකල්පය තමයි මෙතනදී හුඟක්ම වැදගත් වෙලා තියෙන්නේ. ඉතින් දරුවනේ ඔබ හොඳට නිරීක්ෂණය කරන්න කොළ පාට පසුබිමෙත් යම් තද පැහැයන් අපි යොදාගෙන තිනවා. තද කොළ සහ නිල් කියන පැහැය අන්තරමක් භාවිතා කරමින් මේසෙත් දුඹුරු පාට වර්ණේ අඳුරු ප්‍රභේද අපි භාවිතා කරලා තියෙනවා. ඉතින් ඔබටත් පුළුවන් මේ වගේ සැමන් ටින් එකක් ඇඳලා ඉතාමත් හොඳින් වර්ණ කරන්න. ඔබත් උත්සාහ කරලා බලන්න මේ වගේ නිර්මාණයක් සිදු කරන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔබ ලයික් කරලා ෂෙයා කරලා කමෙන්ට් එකක් දාන්න. බෙල් අයිකන් නොටිෆිකේෂන් ඔන් කරගෙන ඉන්න. මම ගොඩක් වීඩියෝස් ඩිසයින් සහ වෙනත් වීඩියෝ ගොඩක් හදලායි තියෙන්නේ. ඉදිරියේදී අලුතින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම ඔබ ළඟට ගෙන්වා ගන්න පුළුවන්. ඕගොල්ලොත් මේ වගේ හොඳ නිර්මාණයක් කරන්න උත්සාහ කරන්න. ඔබ හැමතෙම සුබ දවසක්. ආයිබෝවන්.